right. ඉතින් අයිබෝන් මගේ අතේ ටිකක් බර ලොකු පෙට්ටියක් තියෙනවා මේක මේස උඩින් තියලා ඉස්සෙල්ලාම කතා කරමු. ඉතින් මගේ අතේ තිබුණේ ලංකාවේ අපිට ඉම්පෝර්ට් කරගන්න පුළුවන්. ඉම්පෝර්ට් කරගන්නවා කියන්නේ ඔයාගේ ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ටිකක් හොඳ ටිකක් නෙමෙයි ගොඩක් හොඳ බ්‍රෑන්ඩ් එකක ඉන්වර්ටර් එකක්. ඉතින් මේක ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඔයාට කිසිම අමතර ගාස්තු කස්ටම් එකට ෆී මුකුත් ගෙවන්න නැතුව කෙලින්ම චයිනා වලින් ඔයාගේ ගෙදරටම ඉම්පෝර්ට් කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මේ process එක සහ ඉන්වර්ටර් ගැන කතා කරන්න තමයි අද මේ වීඩියෝ එක අරන් ආවේ. ඉතින් ඔයා ගෙදර off grid solar system එකක් හදාගන්න හිතාගෙන ඉන්නවා නම් ඔයාගේ ගෙදරටම power cut එකක් වුණාම කොහොම හරි ගේමක් ගහලා light එක පත්තු කරගන්න ගෙදර ඉතුරු වැඩ කටයුතු ටික කරගන්න ඔයාට අවශ්‍යතාවයක් තියෙනවා නම් මේක තමයි ඔයාට හරියනම ඉන්වර්ටර් එක. ඉතින් මේක කොහොමද ගෙන්න ගන්නේ? මොකද්ද මේ ඉන්වර්ටරේ? මේකේ තියෙන විශේෂතා මොනවද? මේකේ මිල කීයද වගේ හැමදේම අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු. ඉතින් step by step මේක import කරන process එකක් මම ඔයාලට කියලා දෙනවා. ඉතින් ඔයා ස්පොට් ගැන උනන්දුවක් දක්වන කෙනෙක් නම් ඔයාලට පුළුවන්කමක් තියෙනවා මේ ස්පොට් වෙනුවෙන් ඔට්ටු අල්ලන්න. ඉතින් මේ ඔට්ටු අල්ලනවා නම් ඔයා යන්න ඕන site එක තමයි 1xbet කියලා කියන්නේ. හැබැයි ඒකට යන්න ඕනේ ඔයා ඔට්ටු අල්ලන්න කැමති කෙනෙක් නම් විතරයි. ඉතින් මේක සල්ලි ඩිපොසිට් කරන්න සම්පත් විශ්ව easy cash වගේ ක්‍රම ගොඩාක් තියෙනවා. ඒ වගේම සල්ලි එළියට ගන්නත් ඒ හැම ක්‍රමයක්ම පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මෙතෙන්දී ඔයාලට ක්‍රිකට් ෆුට්බෝල් වගේ ගේම්ස් වලට විතරක් නෙමෙයි 1x game කියලා ඔන්ලයින් තියෙන ගේම්ස් වලටත් සල්ලි දාලා මේ වෙනුවෙන් ඔට්ටු අල්ලන්න ඔයාලට පුළුවන්කමක් තියෙනවා. හැබැයි ඔට්ටු අල්ලද්දී ඔයා මතක තියාගන්න ඕනි දේ තමයි ඔයා ඔට්ටු ඇල්ලුවොත් සල්ලි දිනන්න වගේම පරදින්නත් පුළුවන්. අවදානමක් කරන් ඔට්ටු අල්ලන්න කැමති නම් පළා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා link එක ගිහලා බලන්න 1xbet වෙබ්සයිට් එකට. ඉතින් රයිට් අපි ඉස්සල්ලාම ඉන්වර්ටර් එකේ බොක්ස් එක දිහා බලමු. මම මේක ආකාර දෙකකට කරන්න වෙන්නේ. මම වැඩි රිවිව්ස් කරන්න නැති හින්දා ඉතින් මම টොප් කැමරා එකකුත් දාලා තිනවා. ඉතින් මේ බොක්ස් එකේ මෙතන බලුවම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන පවර් ඉන්වර්ටර් කියලා ගහලා තිනවා. ඒ වගේම Carutu කියන බ්‍රෑන්ඩ් එකේ ඉන්වර්ටර් එක පොඩි ලස්සන වෙක්ටර් එකකුත් දාලා තිනවා. ඒ වගේම අපි මේකේ টොප් view එක බැලුවොත් එහෙම උඩින් මේකේ ගහලා තියෙනවා මෙතනත් pure sine wave inverter කියලා. ඉතින් ඒ කියන්නේ මේක pure sine wave inverter එකක්. ඉතින් ඔයා pure sine wave සහ සාමාන්‍ය inverters අතර වෙනස දන්නේ නැත්නම් අපේ ගෙවල් වලට එන විදුලියේ තියෙන්නේ sine form එකක්. මම දාන්නම් පොඩි animation එකක් ඔයාක් sine form එකක්. මෙන්න මේ වගේ form එකක් තමයි තියෙන්නේ. හැබැයි අපි සාමාන්‍යයෙන් අපිට හම්බ වෙන DC විදුලිය කියන්නේ බැටරි එකකින් එන විදුලිය තියෙන්නේ ධන ඍණ කියලා එහෙම වේව් එකක් නෙමෙයි. ඉතින් අපි මේක ඉන්වර්ට් කරගත්තාම ඒ කියන්නේ අපි AC විදුලියකට මේක ඉන්වර්ට් කරගත්තට පස්සේ අපිට සාමාන්‍යයෙන් හම්බ වෙන්නේ එච්චරම අර pure sine wave එකක් නෙමෙයි. ටිකක් මොඩියුල් කරපයක් ටිකක් හතරස් වගේ හැඩයක්. ඉතින් මෙන්න මෙහෙම නැතුව purema sine wave එකක් අපේ AC අපිට ලයින් එකේ එන විදුලිය වගේම විදුලියක් තමයි මේකෙන් හම්බ වෙන්නේ කියලා කියන්නේ. ඉතින් මේ වගේ ඉන්වර්ටර් එකක් පාවිච්චි කරන එකේ වාසිය තමයි ඔයාට ගෙවල් වල තියෙන ෆ්‍රිජ් වතුර මෝටර් ෆෑන් වගේ වට ඕන වෙන්නේ මේ pure sine wave එකක්. හැබැයි ඔයාලා ගෙදර තියෙන LED බල්බ් ඊට පස්සේ ගෙදර තියෙන TV එක කම්පියුටර් එක සහ අනිත් ඔය ගොඩක් උපකරණ වලට අර modulated sine wave එක තිබ්බට ප්‍රශ්නයක් නැහැ. මම එයයි කියලාත් කියන්න. හිතන්නකෝ මෙහෙම ඔයාලා ගෙදර තියෙන TV එකේ ගෙදෙද්දි TV එකට ඔයා AC විදුලිය දුන්නාට TV එක ඇතුලේදී ඒකේ තියෙන සර්කිට් බෝඩ් වලට එයා ඒක ආයෙත් DC විදුලියක් බවට පරිවර්තනය කරගන්නවා. ගෙදර තියෙන කම්පියුටර් එකත් එහෙමයි. ඔයා කම්පියුටර් එකට AC විදුලියට ප්ලග් කළාට ඒක ඇතුලේදී ඒක වෝල්ට් 12ට වෝල්ට් 5ට වගේ අඩු කරලා ඒ අදාළ පවර් එකක් ගන්නවා DC විදුලිය විදිහට. ඉතින් ඒවා ඇතුලට ඔයා AC විදුලිය දුන්නාට එයා ආයෙත් වැඩ කරන්නේ DC විදුලියෙන්. ඉතින් ඒකින්ද ඒවට pure sine wave එකක් ඕනේ නැහැ. හැබැයි ඔයාලා ගෙදර තියෙන මෝටර් වැඩ කරන උපකරණ උදාහරණයක් විදිහට වතුර මෝටර් ෆෑන් වගේ ගොඩක් උපකරණ වලට එයා හදලා තියෙන අර කොයිල් එක AC විදුලියෙන්ම වැඩ කරන්නේ. ඉතින් අන්න ඒ වගේ ඒවා අපි සරලව කියනවා නම් ඔයාගේ UPS එකකින් වගේ වැඩ කරන්න එච්චර හොඳ නෑ. මොකද UPS එකෙන් එන්නේ pure sine wave එකක් නොවන හින්දා. ඉතින් ඒකින්ද ඔයා වතුර මෝටර් පාවිච්චි කරනවා නම් ෆෑන් වගේවත් මේ ඉන්වර්ට් කරලා පාවිච්චි කරන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයා ගන්න ඕනි pure sine wave inverter එකක්. ඉතින් අපි ඉස්සෙල්ලා මේකේ පෙට්ටිය ඇතුලේ මොනවද තියෙන්නේ කියලා බලාගමු. ඊට පස්සේ අපි කතා කරමු කොහොමද මේක ශ්‍රී ලංකාවේ ඔයාගේ ගෙදරටම ඉම්පෝර්ට් කරගන්නේ කියලා. ඉතින් මේක එකපාරක් මම ටේප් එක ගලවලා ආයිත් ටේප් එක අලව ගත්තා. ඉතින් දැන් මේක අන්බොක්ස් කරලා බලමු. ඉතින් ඒ වගේම කියනවා මගේ channel එකේ unboxing video review video ඔයගොල්ලෝ වැඩි දකින්නේ නැහනේ. ඉතින් ඒකින්ද මට පුළුවන් විදිහට මම ඔයගලන්ට කියන්නම් මේ box එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් ඉස්සලාම box එක open කරාම අපිට බලා ගන්න පුළුවන් වෙනවා අපේ inverter එක තියෙනවා. ඒකේ ගහලා තියෙනවා pure sine wave inverter. ඒ වගේම 3000 watt කියලා. ඉතින් මේ 3000 watt කියන්නේ 3 kilowatt නේ.
මම මේක ගැනත් ආයෙත් විස්තර කරන්නම්. ඊට පස්සේ අමතරව අපිට හම්බ වෙලා තියෙනවා වයර්ස් දෙකක්. මේ වයර්ස් දෙක තමයි ඉන්වර්ටරේ ඉඳලා බැටරියට යන්න ඒගොල්ලෝ දීලා තියෙන වයර් දෙක. හැබැයි මේ වයර් දෙක ප්‍රමාණවත් වෙන්නේ නැහැ. මම ඒකටත් වෙනම වයර් එකක් හයි කරගන්න ඕනේ. ඉතින් මම මේක පැත්තකින් තියන්නම්. ඊට පස්සේ ඒගොල්ලෝ අපිට දීලා තියෙනවා ගැරන්ටි කියලා එකක්. ඒක මොකුත් ෆිල් කරලා නැහැ. ඒකත් පැත්තකින් තියන්නම්. ඊට පස්සේ අමතරව අපිට දීලා තියෙනවා අමතර ෆියුස් ටිකක් වගේ. මේකේ අර DC ඉන්පුට් එකට අපි දෙන්න ඕනි අර ක්ලිප් දෙක වගේ දේවල් ටික. රයිට්. ඒකත් අයින් කළා. ආයිත් දීලා තියෙනවා මැනුවල් එකක් සහ වෝල්ටේජ් ප්‍රොටෙක්ෂන් වගේ චූටි චූටි විස්තර තියෙන එකක්. ඒකත් පැත්තකින් තියන්නම්. ඊට පස්සේ අපි එළියට ගමු අපේ ඉන්වර්ටර් එක. රයිට්. මේක තමයි අපේ ඉන්වර්ටර් එක. හරි ඉතින් ඉස්සෙල්ලාම ඉන්වර්ටර් එකේ ස්පෙસિෆිකේෂන් ගැන කතා කරලා මම ඉතින් මෙතන තියෙනවා DC 24 volts කියලා ගහලා. ඒ කියන්නේ මේකේ DC input එක volt 24ක්. ඒ කියන්නේ ඔයා 12 volt battery ගන්නවා නම් 12 volt battery දෙකක් අරගෙන සීරීස් කරලා තමයි මේකට දෙන්න ඕනේ. මේකේ 12 volt version එකත් ඔයාට ඕන නම් ගන්න පුළුවන්. ඊට වඩා වැඩි 48 වගේ volts වලටත් මේ ඉන්වර්ටර් එකම ගන්න තියෙනවා. ඒ වගේම මේකේ විශේෂම දේ තමයි 3000 watt කියලා ගහලා තිනවා. 3000 watt කියලා කියන්නේ කිලෝවොට් 3ක්නේ. ඒ වගේම ඔයාට මෙතන චූටියට ගහලා තිනවා බලා ගන්න පුළුවන් වෙයි 6 කිලෝවොට් සහ 3 කිලෝවොට් කියලා පොඩි චයිනීස් අකුරු දෙකකුත් එක්ක. ඒ වගේම අර මං කියපු pure sine wave එක තමයි මේ තියෙන්නේ. pure sine wave එකකුත් ගහලා තියෙනවා. ඒ වගේම මෙතන ගහලා තියෙනවා full intelligent DC AC inverter external battery එකක් ඕන එකේ කතන්දර ටික. ඒ වගේම මේකේ brand එක ගහලා තියෙනවා Carutu කියන brand එක කියලා. right. ඉතින් මෙන්න මේකේ මේ voltage එක එහෙම නැත්නම් මේකේ power output එක ගැන කතා කරනවා නම් මේ වගේ ඉන්වර්ටර් වල තියෙනවා peak output එකක්. ඒ කියන්නේ peak performance output එක සහ සාමාන්‍ය continuous output එක කියලා දෙකක්. ඉතින් මේ peak output එක කියලා කියන්නේ සමහර වෙලාවට අපි AC motors වගේ ඒවා වැඩ කරද්දී ඒවා වැඩ කරන්න ටිකක් වැඩි විදුලියක් ගන්න. කියන්නේ වැඩ කරන්න කියන්නේ වැඩේ පටන් ගන්න. ඔයාලා දැකලා තියෙනවද මම මේ සාමාන්‍ය දෙයක් කියන්නේ අපි බයිසිකල් එකක් වගේ කික් කරලා ස්ටාර්ට් කරද්දී අපි ටිකක් ලොකු පවර් එකක් දෙනවනේ යාට ස්ටාර්ට් වෙන්න. අන්න ඒ වගේ අර මෝටරයකටත් මෝටරේ ස්ටාර්ට් කරගන්න මෝටරේ රන් වෙන්න පටන් ගන්න යා ටිකක් ලොකු වොටේජ් එකක් ගන්නවා. ලොකු පවර් එකක් ගන්නවා. එහෙම ලොකු පවර් එකක් අරගෙන මෝටරේ පටන් ගත්තට පස්සේ යාට සාමාන්‍ය කිලෝවොට් ගන්න ගන්නකො කිලෝවොට් සාමාන්‍යයෙන් දෙකක මෝටර් එකක් කියලා. ඒ කියන්නේ වොට් 2000ක. එතකොට යා ස්ටාර්ට් වෙද්දි 2000ට වඩා වැඩි වෙන්න පුළුවන්. ටිකක් වැඩි වොට් එකක් අරගෙන ස්ටාර්ට් වෙලා ඊට පස්සේ සාමාන්‍ය එකකට අවිල්ලා පොඩි වොටේජ් එකකින් වැඩ කරනවා. ඉතින් මෙන්න මේ වැඩේට තමයි මෙන්න මේ ඉන්වර්ටරේ මේ දෙකක් ගහලා තියෙන්නේ. මේකේ පීක් අවුට්පුට් එක. ඒ කියන්නේ චූටි වෙලාවකට මෙයාට 6 කිලෝවොට් විතර ටක් ගාලා අවුට් කරන්න පුළුවන් අර මෝටරයක් ස්ටාර්ට් කරගන්නවා වගේ වැඩකට. හැබැයි මෙයාට එක දිගට අවුට් කරගෙන යන්න පුළුවන් උපරිම වොටේජ් එක තමයි 3000 watt කියලා කියන්නේ. ඒ කියන්නේ ඔයාලා ගෙදර තියෙන උපකරණවල වොට් ගානක් ගහලා තියෙනවානේ. බල්බ් වල ගහලා තියෙන්නේ වොට් 5යි වොට් 10යි 12යි කියලා. අන්න ඒ වගේ වොට් 3000ක් වෙනකම් බඩු මේකෙන් ඔයාලට ලෝඩ් කරගන්න පුළුවන්. උදාහරණයක් විදිහට හිතන්නකෝ ඔයාලා ගෙදර කම්පියුටර් එකක් තියෙනවා. ඒකේ පවර් සප්ලයි එක වොට් 500යි. ඊට පස්සේ ගෙදර ටීවී එකක් තියෙනවා. ටීවී එකේ පවර් සප්ලයි කියන්නේ වොට් 100යි කියලා හිතන්නකෝ. ඊට පස්සේ රයිස් කුකර් එකක් තියෙනවා. ඒක වොට් 900යි. එතකොට ඔන්නෝම බඩු ටික එකතු කරලා බලුවා. ඊට පස්සේ බල්බ් තියෙනවා ඔක්කොම වොට් 12 විතර 10ක් විතර වැඩ කරනවා නම් එතන වොට් 120යි. ඔය වගේ එකතු කරලා බැලුවාම ටිකක් 3000ට අඩු වගේක් නම් 2000ක් 1800ක් 900ක් 2200ක් වගේ අගයක් නම් ඔයාලට කිසිම අවුලක් නැතුව 3000කම මේකේ ලෝඩ් කරන්න එපා. ඔයාලට කිසිම අවුලක් නැතුව මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේක විතරක් නෙමෙයි මීට වඩා අඩු වගයන් තියෙන. ඒ කියන්නේ වොට් 2000 ඒවා වොට් 1000 ඒවා අපි මේක කිලෝවොට් වලින් කියන්නේ 1 කිලෝවොට් 2 කිලෝවොට් එහෙම නැත්නම් 3 කිලෝවොට් වගේ ඉන්වර්ටර්ස් ඔයාට වෙළඳපොලේ ගන්න තියෙනවා. ලංකාව ඇතුළෙත් මේකම ගන්න තියෙනවා. මම කියන්නම් මේක චයිනා වලින් ගෙන්නන එකේ වාසිය සහ මේකේ වොරන්ටි වගේ දේවල් ගන්නේ කොහොමද කියලා. රයිට්. ඉතින් ආයෙත් එමු ඉන්වර්ටරේ පැත්තේ කතාවට. ඉතින් ඉන්වර්ටරේ මෙන්න මේ පැත්ත හරවගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. මෙතන තියෙනවා DC ඉන්පුට් එක. මෙන්න මෙතෙන්ට ධනාග්‍රය සහ මෙතෙන්ට ඍණාග්‍රය විදිහට අපි වෝල්ට් 24ක් දෙන්න ඕනේ. ඒ වගේම ෆෑන් දෙකක් තියෙනවා. මේක ඇතුලේ හීට් එක එළියට ඇදලා දාන්න. ඒ වගේම අපි ඉන්වර්ටරේ අනිත් පැත්ත බැලුවොත් එහෙම මේ පැත්ත අපිට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. AC output එක. ඉතින් මේ AC output එකට අමතරව on off switch එකක් තියෙනවා. ඒ වගේම display එකක් තියෙනවා මේකේ details output කරන්න. ඒ වගේම සාමාන්‍ය අර universal socket එකක් තියෙනවා අපිට AC out කරන්න. ඒ වගේම මෙන්න මෙතනත් අපිට wire එකකින් AC out කරගන්න පුළුවන් විදිහට දීලා තියෙනවා live එකයි neutral එකයි ground එකයි මෙතනොත් out එකක් ගන්න පුළුවන් විදිහට.
ඉතින් ඔච්චරයි අපිට ඉන්වර්ටර් එක ගැන කතා කරන්න දෙන්නේ. ඊට පස්සේ ඉන්වර්ටර් ආයි රිමෝට් කන්ට්‍රෝල් එකක් මෙතනට සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් ඒක අත්‍යවශ්‍ය එකක් නෙමෙයි සාමාන්‍ය. ඊට පස්සේ මේ පැත්ත සීල් මේ පැත්ත සීල්. ඊට පස්සෙත් අපිට මේ ලස්සනට මේ ඉන්වර්ටර් එක තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම ඕගොල්ලන්ට කිව්වනේ මෙන්න මේ ඉන්වර්ටර් එක මේක බරයි මෙහෙම මම මේ අතේ බොහොම සැහැල්ලුවෙන් තියන් හිටියට මේක සෑහෙන බරයි. මේක චයිනා වලින් ඕගොල්ලන්ගේ ගෙදරටම ගෙන්න ගන්න පුළුවන් කියලා. ඉතින් මේ process එක තමයි මම මේ කියන්න හදන්නේ. ඒ වගේම මේක ගෙදරට ගෙන්න ගත්තා කියලා මේක ආයි චීනය වන්න ඕනේ නැහැ warranty වලට. ඔයාලට මේකට වගකීමකුත් හම්බ වෙනවා. ඉතින් ඒ වැඩ සිද්ධ වෙන්නේ මෙහෙමයි. මේ ඉන්වර්ටර් එක ඔයාලට ලංකාවේ වෙළඳපොලේ ලංකාවට මේක ඉම්පෝර්ට් කරපු අය ලාභයක් තියාගෙන විකුණන ඕනතරම් බලා ගන්න පුළුවන්. මේ සමහර අය කියන warranty තියනවා, සමහරු warranty නැතුවත් මේක විකුණනවා. හැබැයි ආසන්න වශයෙන් මේ ඉන්වර්ටර් එක රුපියල් ලක්ෂයක විතර මාජින් එකකට තමයි ලක්ෂය හෝ ඊට වඩා ටිකක් වැඩි මාජින් එකකට තමයි 3 කිලෝවොට් එක විකුණන්නේ. 2 කිලෝවොට් එකත් සාමාන්‍යයෙන් warranty නැතුව මම දැක්ක සමහර තැන්වල ටිකක් වැඩි මුදලකට දාලා තියෙනවා. හැබැයි මම බැලුවා මේක අපිට කොහොමද ගන්න පුළුවන් කියලා. ඉතින් මේක අපිට හෝල්සේල් ගන්න Alibaba වෙබ්සයිට් එකේ ඔයාට සම්පූර්ණයෙන්ම මේකේ විස්තර සහ ගොඩක් දේවල් දාලා තියෙනවා. හැබැයි Alibaba එකේ සර්ච් කරපු ගමන්ම මේ බ්‍රෑන්ඩ් එකේම ඉන්වර්ටර් එක හොයාගන්න බෑ. ඉතින් ලංකාවේ සාමාන්‍යයෙන් off grid groups තියෙනවා Facebook එකේ. ඉතින් මම ඒවා බැලුවාම ගොඩාක් අයගෙන් මම recommendation ගත්තා මොකද්ද මම ගන්නවා නම් ගන්න ඕනේ ඉන්වර්ටර් එක කියලා. ඉතින් එතෙන්දී ගොඩාක් අය කියලා තිබ්බේ Carutu brand එකේ ඉන්වර්ටර් එකක් ගන්න අපිත් පාවිච්චි කරන්නේ ඒක කියලා. ඉතින් ඒ brand එකට ඉන්න කස්ටමර්ස්ලා සෑහෙන හොඳ කමෙන්ට්ස් දීලා තිබ්බා. ඉතින් ඒකින්ද මම Carutu ඉන්වර්ටර් එකක් ගන්නවා කියලා හිතුණට පස්සේ මට අයිඩියා එකක් ආවා මේක ගැන චුට්ටක් හෙව්වාම මට නම්බර් එකක් හම්බුණා Carutu brand එකට ඉන්න ඒජන්ට් කෙනෙක්ගේ. ඉතින් චයිනීස් කෙනෙක් මම එයාගේ නම්බර් එක මේ ඩිස්ප්ලේ එකේ දාලා තියන්න. ඉතින් මම එයාට WhatsApp message එකක් දාලා කිව්වා මට මෙන්න මේ ඉන්වර්ටර් එක ඕනි මට ඔයාගේ price දෙන්න කියලා 3 කිලෝවොට් එකට සහ 2 කිලෝවොට් කියන දෙකටම. ඉතින් මේ දෙකටම එයා price එක ඔය වගේම එයා කිව්වා කිසිම shipping charge එකක් ගන්න නැතුව එයාට පුළුවන් කියලා ලංකාවේ තියෙන customer එකට ගෙවන ඒවා ඒ ඔක්කොම එයා බලා ගන්න. ලංකාවේ තියෙන එයාලගේ ඔෆිස් එකකට එයා කියන්නේ Carutu ඔෆිස් එකකට නෙමෙයි shipping agent කෙනෙක්ගේ ඔෆිස් එකකට මේ ඉන්වර්ටර් එක වන්නම් කියලා බොහොම සාධාරණ මුදලකට. ඉතින් ඊට පස්සේ මට පුළුවන් කියලා ගිහිල්ලා එයාගෙන් ඒක පික් කරගන්න. ඉතින් එතෙන්දී යා මට ක්‍රම දෙකක් කිව්වා සල්ලි ගෙවන්න. එකක් තමයි මට මගේ ක්‍රෙඩිට් or debit card එකක් පාවිච්චි කරලා online Alibaba එකට payment එක කරන්න පුළුවන්. Alibaba website එකෙන් එයා මට link එකක් එවනවා මගේ email එකට. මට online payment එක කරන්න පුළුවන්. එහෙම නැත්නම් එයා මේක එවන්නම් සල්ලි ගන්නේ නැතුව මගේ ඒක ලංකාවේ අර ඔෆිස් එකට ආවට පස්සේ එයා එවනවනේ shipping courier agent කෙනෙක් ඔෆිස් එකකට. ඒ ඔෆිස් එකට ගිහිල්ලා එයාලට රුපියල් වලින් සල්ලි දීලා මේක ගන්න කියලා. ඉතින් ඔය option දෙකම මට available වෙලා තිබ්බා. ඉතින් එතෙන්දිත් මේක මගේ ගෙදරට එන්නේ නැහනේ. ඉතින් මම එයාගේ නම්බර එක දාලා තියන්නම් මේ description එකේ මම ආයෙත් කියනවා ඔයාලට එයාට contact කරගන්න පුළුවන් ඉන්වර්ටර් එක ගන්නවා නම්. ඉතින් එතෙන්දිත් මට ගෙදරට එන්නේ නැහැ. ඉතින් මම එයාට කිව්වා මම ඔයාලට ඩොලර් වලින් සල්ලි ගෙවන්නම්. ඔයා මට payment link එක ගෙවන්න. ඒ වගේම මට මේ ගෙදරට ගෙන්න ගන්න ඕනේ කිව්වා. ඉතින් ඒකට කිසිම ප්‍රශ්නයක් උනේ නැහැ. අර courier agent ගාවට පස්සේ දවස් 10ක් වගේ ගියා මට මතකයි. දවස් 8ක් වගේ ගියා මේක ලංකාවට එන්න. මම order එක place කළා payment එක කළේ දවස් 2කට විතර පස්සේ. ඒතර payment එක කළාට පස්සේ දවස් 6ක් වගේ ගියා ලංකාවට එන්න. ඉතින් එතකොට ලංකාවට ආවට පස්සේ යා මට මැසේජ් එකක් තමයි ඔන්න ලංකාවට අවිල්ලා තියෙන්නේ. ඔයා කැමති නම් ඔයාට ඔෆිස් එකට ගිහිල්ලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් දැන් ඔයා වෙන කිසිම payment එකක් කරන්න ඕනේ නැහැ. මම යාට කාඩ් එකෙන් payment එක කරලා තිබ්බේ. ඔයා එයාට කියන්න ලංකාවට එවන්න කියලා shipping agent ගේ මට නම්බර එක කිව්වා. මම එයාට ලංකාවේ කෙනෙක්. එයාට කතා කරලා කිව්වා මෙහෙම මගේ ඇඩ්‍රස් එක මේක ඇඩ්‍රස් එක අරයත් එවලා තිබ්බේ. මේකට එවන්න කියලා. ඉතින් අන්න ඒක කොළඹ ඉඳලා ලංකාවට එවන්න රුපියල් 1200ක වගේ shipping charge එකක් මට ගියා. ලංකාවේ Domex courier service එක කරා ඒගොල්ලෝ මේක මට ගෙදරට මෙව්වා. ඉතින් process එක හරිම ලේසි. ඔයාට කරන්න තියෙන්නේ මගේ WhatsApp number එක තියෙනවා. ඒ WhatsApp number එකට message එකක් දාන්න. මගේ එක නෙමෙයි මම මේ display එකේ දාන එක. ඒකට message එකක් දාලා ඔයාට මේකේ variation ගොඩක් තියෙනවා. 1 kilowatt, 2 kilowatt, 3 kilowatt වගේ එක එක රේන්ජ් වලින් තියෙනවා. ඒ වගේම වෝල්ටේජ් එකත් 12 වෝල්ට් 24 48 වගේ එක එක වෝල්ටේජස් වලින් ගන්න පුළුවන්. ඉතින් ඔයාට ඕන පවර් එක ඉස්සෙල්ලා ගෙදර කැල්කියුලේට් කරගන්න. මම සෝලර් සිස්ටම් එක හදන වීඩියෝස් වෙනම දාන්නම්. වෙනම වීඩියෝ සීරීස් එකක් වීඩියෝ දෙකක් හෝ තුනක් එකට කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒකත් ඔයා උපයෝගී කරගන්න පුළුවන්. ඔයා තනියෙන් ඔෆ් ග්‍රිඩ් එකක් ගහනවා. ඉතින් දැන් කට්ටියට හිතෙන්නේ නැති මම මේ ඔෆ් ග්‍රිඩ් ගහන කාලේ පරක් වෙයි කියලා. ඉතින් මොකද ඔෆ් ග්‍රිඩ් කට්ටිය ගැහුවේ මේ ගොඩාක් අර පවර් කට්ස් තියෙන දවස්වල. ඉතින් මම ඒ දවස්වල කළේ සාමාන්‍ය ක්‍රමයට මට ගෙදරට ලයිට් ඕන වුණාම මම ලොකු ඇම්පියර් 100 බැටරියක් අරගෙන ඒ බැටරිය මම charge කරගන්නවා ග්‍රිඩ් එකෙන්. ඊට පස්සේ මම ඒකට වෙනම චූටි ඉන්වර්ටර් එකක් තියාගෙන ඒකෙන් අර ප්ලග් টොප් එකට ආයි කරන්ට් එක දීලා ඒක වැරදි ක්‍රමයක්. අර හදිසි වෙලාවට විතරක් ඒක පාවිච්චි කළා. ඒක හොඳ ක්‍රමයක් නෙමෙයි.
හැබැයි ඉතින් ඊට පස්සේ මට විදුලිය ටිකක් වැඩිපුර ඕන වෙද්දි මම තීරණය කරගත්තා on grid solar system එකක් ගහන්න කිලෝවොට් 5ක විතර. ඉතින් මම ඒකට වෙනම වීඩියෝ එකක් channel එකේ දානවා on grid කිලෝවොට් 5ක solar system එකක් මේ වෙද්දි ගෙදර ගහලා තියෙන්නේ. ඉතින් එතකොට මගේ ගෙදර විදුලි බිලක් දැන් මට එන්නේ නැහැ. විදුලි බිල 0. ඉතින් ඊට පස්සේ මම ආයෙත් තීරණය කළා හැබැයි විදුලි බිල 0 වුණාට පවර් කට් එකක් ආවම ගෙදරට ලයිට් නැහැ. සෝලාර් ලයිට් එක සෝලාර් එළියෙන් විදුලිය නිපදවලා ඒක අපි ආයෙ ග්‍රිඩ් එකට දුන්නාම ග්‍රිඩ් එකෙන් අපේ බිල 0 කරලා අපේ අතටත් මුදලක් දෙනවා ඉතුරු වෙන විදුලියට. හැබැයි ලයිට් ගියොත් පාරේ ලයින් එකේ ලයිට් ගියොත් CB ලයින් එකේ ගෙදරටත් ලයිට් නැහැ. අපෙන් එන සෝලාර් ටික යාලට යන්නේත් නැහැ. ඉතින් අන්න ඒ වගේ වෙලාවකට ඒත් කරවලේ ඉන්න වෙන හින්දා තමයි මම ආයෙත් තීරණය කළේ මෙච්චර on grid එකකට ලක්ෂ ගණනක් වියදම් කළා නම් කමක් නැහැ off grid එකකුත් ගහ ගන්නවා කියලා තනි පැනල් එකක් විතරක් off grid එකට දාලා off grid එකක් ගන්න තමයි මේ 3 kilowatt inverter එක මම ගෙන්න ගත්තේ. ඉතින් මේකත් එක තව බඩු ගොඩාක් ගෙනාවා charging controllers වගේ දේවල්. ඉතින් ඒ ටිකත් පෙන්නලා මම වෙනම මේක එන වීඩියෝ එකක් කරන්නම්. ඉතින් අද inverter එක ගැන කතා කරන්න ආවේ. ඉතින් inverter අර විදිහට යාට message එකක් දැම්මට පස්සේ ආහනවා වගේ payment method එක මොකක්ද කියලා. ඔයාලට කාඩ් එකකින් ඩොලර් වලින් ප්ලේ කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාගේ කාඩ් එකෙන් ඔයා පේ කරන්න කැමති නම් එහෙම නැත්නම් ඔයාලට කියන්න පුළුවන් ඒක ශ්‍රී ලංකාවට එවන්න කියලා. ශ්‍රී ලංකාවට ආවට පස්සේ ඔයාට අදාළ ඔෆිස් එකට ගිහිල්ලා ඒ සල්ලි ගෙවලා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාට පුළුවන් ඔෆිස් එකේ ඉන්න කෙනාට කතා කරලා එයාගේ බැංකු account එකක් ඉල්ලගෙන ඒකට සල්ලි දාලා මේක ඔයාට ගෙදරට එවන්න කියන. ගෙදරට ආවම ඔයාට අර courier charge එක වෙන ඔයාගේ ප්‍රදේශය යනවා මට 1200ක් වගේ ගියේ. ඒ අදාළ ගාණ ගෙවලා ඉන්වර්ටර් එක ඔයාගේ අතටම ගන්න කස්ටමර් එකේ රස්තිය අඩු වෙන කස්ටමර් එකෙන් ක්ලියර් කරගන්න වගේ කතන්දර මුකුත් නැහැ. එක WhatsApp message එකයි ඔයාගේ email එකයි නමයි address දැම්ම යා ඉන්වර්ටර් details ටික ආවම බොහොම ලේසියෙන් මේක ලංකාවට import කරගන්න පුළුවන්. හරිම ලේසි process එක. ඒ විතරක් නෙමෙයි මේකට warranty එකක් තියෙනවා අවුරුද්දක. ඉතින් ඔයාලා බලනවා ඉතින් මේකේ warranty එක ගන්න කොහොමද කියලා Carutu official service center එකක් ශ්‍රී ලංකාවේ තියෙනවා. ඉතින් මේ Carutu service center එකේ නම්බර එකත් මම ඔන්න display එකේ දාලා තියන්නම්. ඔයාලට මොකක් හරි inverter එකේ case එකක් ආවොත් පාවිච්චි කරද්දී අවුරුද්ද ඇතුළත මේ manufacturing fault එකක් වෙන්න ඕනේ. ඔයා මේකට දාන රින වරද්දලා දීලා නැත්නම් AC විදුලිය ආයි මේකට යන්න දීලා වගේ ඔයාගේ අතින් හානියක් වුණොත් එයාලා සල්ලි ගනි මේක repair කරන්න පුළුවන් වුණොත් ඒත් repair කරලා දෙයි. හැබැයි මොකක් හරි හදද්දී එන manufacturing fault එකක් තිබුණොත් එහෙම නැත්නම් inverter එකේ වැඩ කරකෙද්දි මොකක් හරි ප්‍රශ්නයක් ඔයාගේ අතින් නොවන ප්‍රශ්නයක් ආවොත් අන්න ඒක repair කරලා දෙන්න. එයාලා අවුරුද්දක් ඇතුලේ මේ සර්විස් සෙන්ටර් එකට ඔයාලට අරන් ගියොත් repair කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා වැඩේ පැහැදිලි ඇති කියලා. ඉතින් ඒක තමයි ඉන්වර්ටර් එක කතන්දරේ. ඉතින් ඔයාලටත් off grid system එකක් ගන්න කැමති නම් channel එක subscribe කරලා තියන්න. channel එකේ මම videos දානවා මගේ off grid system එක ගැහුවේ කොහොමද කියලා. ඉතින් එතකොට ඔයාලට idea එකක් ගන්න පුළුවන් මම කොහොමද වැඩේ කරලා තියෙන්නේ කියලා. ඉතින් මේ දේවල් බලලා ඔයාලටත් off grid system එකක් ගහගන්න පුළුවන් කමක් තියෙනවා. ඒ විතරක් නෙමෙයි ශ්‍රී ලංකාවේ තියෙනවා groups DIY off grid ශ්‍රී ලංකාව වගේ groups තියෙනවා Facebook එකේ. අන්නේ groups එක join වුණොත් ඒවැනොත් ලොකු idea එකක් ගන්න පුළුවන්. මම ඒ groups බලලා ලංකාවේ තව YouTube channel වල ඉන්න අය කරපු videos බලලා තමයි මගේ system එක මම තනියෙන් හදාගන්නේ off grid එක. ඉතින් එහෙනම් බොහොම ස්තුතියි වීඩියෝ එක බලනකොට. ඔයාලටත් ඉන්වර්ටර් එකක් ගන්න ඕන නම් ඔන්න මම process එක කිව්වා. මේ process එක through ඔයාටත් Carutu ඉන්වර්ටර් එකක් ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් බොහොම ස්තුතියි වීඩියෝ බලනකොට. තාත් මේ වීඩියෝ කරගෙන ඉක්මනට මෙන්න